හායි ඉතින් ඔන්න අද මගේ කස්ටමර් මං ගාවට ආවේ හෙයා කලර් එකක් කරගන්න. ඉතින් කස්ටමර්ට ඕන වුණා හයිලයිට් එකක් කරගන්න. හැබැයි මම එයාට රෙකමන්ඩ් කරා හයිලයිට් කරන්න යන්න එපා. මොකද කොණ්ඩේ ටිකක් ඩැමේජ් වෙලා තියෙන නිසා අපි මේ කලර් එක රිකවර් කරගමු කියලා. ඉතින් එයාට ඕන වුණා එයාගේ කොණ්ඩේ තියෙන ග්‍රේ එකත් කවර් කරගෙනම එයාගේ කලර් එක චේන්ජ් කරගන්න. ඉතින් මෙන්න මේ විදියට තමයි මම එයාගේ ග්‍රේ කවර් කරලා කලර් එක චේන්ජ් කරන්න හැදුවේ. එහෙනම් ඉතින් ෆයිනල් රිසල්ට් එක තමයි මෙන්න මේ තියෙන්නේ. බලන්නකෝ අර ඩැමේජ් වෙලා තිබිච්ච හෙයා එක කොච්චර ලස්සනට රිකවර් වුණාද වගේම මම එයාට ලස්සන හෙයා කට් එකකුත් කරලා දුන්නා. එහෙනම් ඉතින් ඔයාලත් මෙන්න මේ වගේ ලස්සනට ඔයාගේ හෙයා එක හදාගන්න ඕන නම්, කලර් කරගන්න ඕන නම්, ඩැමේජ් එකක් නැතුවම ඔයාට ගැලපෙන විදිහටම දෙයක් කරගන්න ඕන නම් එන්න සැලොන් තිසු වෙත. අපි සක්විති රජ කිරුළු පැලැන්දෙමු. අපි.